ඌ සීමාව දකින්න බෑ. ලං වෙන්නේ දහසක් පිරිස. සම වෙන්න නරින නවන්නේ නෑ. පවසන්නේ උඹලා පිනිස. හදන්න බෑ හිතන්න බිදිච්ච කරන්න එපා උඹ කාවවත් විනිශ්චය. තමන් ළඟ වැරදි තියන් තව ඒකෙට දි කරන් ඉන්න එපා ඇගිල්ල. වැරද්ද නොවැරද්ද කවුද කරන්නේ කින්ද මන්ද වැඩන්න ජාතකේ. මස් නැති බත් කට කන්න බැරි උපාසක ගතිය නොදැකි. පහුවෙද්දි අවුරුදු 20ම හැම දෙයකින්ම විඳෙම අත්දැකි. පසු කරන් ගියත් කාලේ අවසන් සමු දෙන්න හිත තිබෙන මතකේ. සුළඟට පාවි වරා මල තුරුම්පු හලලා ගැහුව කලබර. මගෙත් එක්ක අතර කළා ගොඩ කොල්ලො මේ සෙල්ලමේ වෙලා විඩාබර. අද නෙවෙයි හෙට ප්‍රතිඵල වෙලා දඟලන්න එපා කලබල. උඹයි මමයි අහස පොළොව වගේ ඒ තරම් දුරකට සමානයි පරත. ඇස් දෙක වහගෙන මා බලන්නේ අවධානය කරා. උඹලා කාරිය කෙරෙනකන් ළඟින් වාසිය තියෙනකන් අතපල නෑ මං කට උනත් හිතේ තියන් ඉන්නේ හිනා වෙලා කට කොනෙන් එරෙව්වට බං දෙයක් නැති වෙන්න දෙන්නේ නෑ අවධානය බලන් ඉන්නේ ජීවිතේ තියෙනකන්.